සුබ දවසක් හැමෝම ආදරෙන් පිළිගන්නවා food for baby YouTube channel එකට. අද අපි හදන්න යන්නේ බබාට ගොඩක් රසවත් වගේම පෝෂණීය මුං ඇට වලින් හදාගන්න පුළුවන් පුඩිමක්. අපි බලමු මේකට මොනවද ඕන කියලා. මම හිතන තියෙනවා තඹගත්ත මුං ඇට ග්‍රෑම් 200යි, හකුරු පොල් කිරි කෝප්ප දෙකක්, බිත්තර දෙකක් සහ ලුණු ස්වල්පයක්. මුලින්ම මම මේ හකුරු ටික මෙහෙම ග්‍රේට් කරගන්නවා. ග්‍රේට් කරගත්තට පස්සේ හකුරු ග්‍රෑම් 50ක් වගේ වෙන්න තමයි මම ගත්තේ. ඒක ඔයාලට රස අනුව වෙනස් කරගන්න පුළුවන්. මොකද බබාලට පැණි රස දෙන්නේ නැත්නම් ඔයාලට මේ හකුරු ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්. ඊළඟට මේ තඹගත්ත මුං ඇට ටිකට මම ලුණු ටිකක් එකතු කරගන්නවා. ඊළඟට බිත්තර දෙකක්, ඊළඟට මේ ටික හොඳට කලවම් කරගන්නවා මම. මේ ටික කලවම් කරගන්න ගමන්ම ග්‍රේට් කරගත්ත හකුරු කුඩු එකතු කරනවා. ඊළඟට පොල් කිරි ටික ටික එකතු කරගන්න ගමන් නැවත වතාවක් මේක හොඳින් කලවම් කරගන්නවා. ඇත්තටම කිව්වොත් මේක අපි වටලප්පම් හදනවා වගේ බබාලට දෙන්න පුළුවන්. මොකද වටලප්පම් රස එනවා හකුරු සහ පොල් කිරි දාන නිසා. බබාලට කෙටි වේලකටත් ගොඩක්ම සුදුසුයි. ඊළඟට මේ ටික ඔක්කොම හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගත් එක. මේක ගොඩක් ඝනකම වැඩි වගේ කියලා තේරෙනවා නම් තව පොල් කිරි ටිකක් එකතු කරගෙන ආයෙත් නැවත වතාවක් බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. ඊළඟට ඕගොල්ලෝ හැමෝම හොයාගන්න ස්ටීම් කරන්න සුදුසු කප් එකක්. ඒකේ හොඳට මේ වගේ බටර් ආලේප කරගන්න. ඊළඟට අපි හදාගත්ත මිශ්‍රණය මේකට එකතු කරගන්න. මේක හොඳට මේ වගේ හදාගෙන ඊළඟට මේක වහ ගන්න ඕනේ. වහගෙන මම මේක රෙදි කෑල්ලකින් ඔතා ගන්නවා. ඊළඟට මේක විනාඩි 20ක් පැය භාගයක් අතර වගේ කාලයක් ස්ටීම් කරගන්න ඕනේ. දැන් අපි බලමු මේ තියෙන මම ස්ටීම් කරගත්ත පුඩිම. මේක ඇරලා ඔයගොල්ලන්ට පුළුවන් ඉරටයක් හෝ ටූත් පික් එකක් ආධාරයෙන් බලන්න ඇතුළ හොඳටම ස්ටීම් වෙලාද කියලා. එක පැහැදිලිව එනවා නම් මේක හොඳටම ස්ටීම් වෙලා. ඊළඟට මම මේක නිවෙන්න තියලා ශීතකරණයේ තියාගන්නවා. එතකොට මේ තියෙන්නේ මම ශීතකරණයේ තියලා එළියට ගත්ත පුඩිම. මේක මේ වගේ අපි බටර් ආලේප කරගත්ත නිසා මේක මේ වගේ ගැලවෙනවා. ඊට පස්සේ මේක ඔයගොල්ලන්ට පුළුවන් අනිත් පැත්ත හරව ගන්න පිඟානකට තියලා. මේ තියෙන්නේ අපි හදාගත්ත මුං ඇට පුඩිම. මේක මේ වගේ පෙති කපා ගන්න පුළුවන්. බබාලට ෆින්ගර් ෆුඩ් එකක් විදිහට දෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේක හදලා බලන්න. ගොඩක් ස්තුතියි වීඩියෝ එක නරඹුවට.